channel එකට යාළුවෝ හැමෝම ආදරෙන් පිළිගන්න. ඉතින් අද ඔයගොල්ලොත් එක්ක කතා කරන්න හදන්නේ 1 TB external hard disk එක ගැන. ඉතින් අපි external hard disk එකක් ගත්තාම අපිට ගොඩක් වෙලාවට data transfer කරගන්න එක්කෝ travel කරගෙන අරගෙන යන්න ගොඩක් වැදගත් වෙනවා මේ portable hard disk. ඒ වගේම ලොකු capacity එකක් තියෙන hard disk එක. ඉතින් මම අද කතා කරන්නේ ADATA brand එකේ HD 680 කියන model එකේ න 1 TB external hard disk එකක් unbox කරන්න. ඉතින් අපි වැඩි කතා බහ නැතුව මේ ගැන විස්තරයක් කතා කරමු. ඉතින් මේ ADATA මේ brand එක ගත්තාම මේ box එක පිටිපස්සේ තියෙන specifications ටික ඔයගොල්ලෝ එතන තියෙන විස්තර ටිකක් ඔයගොල්ලන්ට කියව ගන්න පුළුවන්. ඒ වගේම side එකෙන් බැලුවාම ඒගොල්ලෝ අපිට option 4ක් අපිට දීලා තියෙනවා. lock එකක් තියෙනවා පේනවා, sensor එකක් තියෙනවා පේනවා, hard disk එකක් වැටලා වගේ නිකන් මොකක් හරි දෙයක් තියෙනවා පේනවා. තව cable එකක් දෙපැත්තෙන් ඇඳලා තියෙනවා. අන්න ඒ වගේ option 4ක් තියෙනවා. මම ඒ ගැන ඔයගොල්ලන්ට පහදලා දෙන්න. හරි. ඉතින් අපි ඉස්සෙල්ලා බලමු කොහොමද මේක unbox එක යන්නේ කියලා. මොන විදියටද මොන හැඩයටද තියෙන්නේ කියලා. ඉතින් අපි වැඩි කතා බහ නැතුව අපි මේක එනම් ගලවමු ඉක්මනින්. ඉතින් හරි. ඉතින් මෙන්න මේ විදියට කරකවලා බැලුවා, වටපිට බැලුවා. හොඳයි. ලස්සනට පෙනුම් තියෙනවා. ඉතින් ඕගොල්ලන්ට දැන් තියෙන්නේ මේක වැඩි කතා බහ නැතුව ඉක්මනින් ගලවන්න. හරි. මෙන්න මේ විදියට ඕගොල්ලන්ට hard disk එක open කරගත්තා. ගැරෙන්නෙත් නෑ, හරියන්න ඇරුණා. දැන් ඉතින් hard disk එක open කරගත්තා. මෙන්න ආව එළියට දැකුම් කළු වගේ කළුවට කළුවේ hard disk එක අපි ඉලට ගත්තා. ඉතින් මෙන්න මේ විදිහට තමයි hard disk එක නිර්මාණය වෙලා තියෙන්නේ. ඒගොල්ලෝ අලු ඩිසයින් එකකට නිර්මාණය කරලා තියෙනවා. ඉතින් ප්ලාස්ටික් කවරේ අපි පැත්තකින් තිබ්බා. hard disk එකයි කැටලොග් එකයි data cable එකයි තමයි ඉතින් අපිට මේකට දෙන්නේ. ඉතින් මේ විදිහට ගත්තාම ඔයගොල්ලන්ට මෙන්න මේක තමයි ඉතින් එකී මෙකී නොකී හැමදේම මෙන්න මේකෙත් තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට මේක කියවලත් යම් අවබෝධයක් ගන්න පුළුවන් මේ hard disk එක ගැන. ඉතින් හරි, අපි ඒකත් පැත්තකින් තියමු. පැත්තකින් තියලා අපි දැන් hard disk එකයි cable එක අතර ගමු. 3.2 ස්පීඩ් එකෙන් තියෙන data cable එක. මේක තමයි වැඩි දිගින් නෑ, සාමාන්‍ය දිගින් තියෙන cable එකක් තමයි හම්බෙන්නේ. ඉතින් මෙන්න මේ විදිහට අපි hard disk එක ගත්තාම ඔයගොල්ලන්ට අමුතු හැඩයකින් විදිය පේනවා. ඉතින් එතකොට ඔයගොල්ලෝ මේ දෙපැත්තේ තියෙන මුළු හතර තමයි ඔයගොල්ලෝ වැඩි සේෆ් විදියට හදලා තියෙනවා. ඉතින් ඒක රබර් සිලිකන් එකක් තමයි තියෙන්නේ. සිලිකන් එක ගොඩක් දුරට අපි යොදා ගන්න හේතුව hard disk එක හදිස්සියෙන් හරි බිම වැටුනොත් ඒ එන කම්පැනි එකට ඔරොත්තු ඇද ගන්නවා. ඔරොත්තු දෙන විදියට තමයි කම්පැනි එක ඇතුළට ඇද ගන්න විදියට තමයි ඒගොල්ලෝ නිර්මාණය කරලා තියෙන්නේ. මෙතන තමයි ඔයගොල්ලන්ට data cable එක fix කරගන්න පුළුවන්. එතකොට high කරගන්න පුළුවන් එතනට. මේ විදිහට තියෙනවා. ඕගොල්ලන්ට අර මුළු ටික ගොඩක් මේගොල්ලෝ හදලා තියෙන ගොඩක් වෙලාට අපි අතේ වුණාම මේ දේවල් හයියෙන් වදින්න ගන්නවා. ඒක නිසා ඒ රබර් සිලිකන් එකත් එක්ක ඒගොල්ලෝ ඒක සේෆ් විදිහට ඒවලා තියෙනවා. ඉතින් බරින් ටිකක් වැඩි. හැබැයි ඉතින් සහැල්ලුයි ගෙනියන්න. අපිට කොහේ හරි යද්දි ඉතින් එක ඒවා ඉතින් දාගෙන එනවනේ අපි ගියාම නේද? යාළුවෝ හම්බුනාම මොන හරි data transfer කරගන්න උනාම පොඩි capacity බෑ. ඉතින් 1 TB hard එක කොහේ හරි සාක්කුවේ හරි බෑග් එකේ හරි දාගන්න පුළුවන් විදිහට පහසුවෙන් නිර්මාණය කරලා තියෙනවා. ඉතින් මේ විදිහට ඔයගොල්ලන්ට මේ රබර් එක ගලවලා පාවිච්චි කරන්න පුළුවන් සිලිකන් එක. හැබැයි ඉතින් එතකොට මේකේ සේෆ්ටි ඔයගොල්ලන්ට තව අඩු වෙන හදිස්සියෙන් හරි වැටුනොත් සමහරවිට ඩැමේජ් වෙන්න පුළුවන්. ඉතින් අන්න ඒක මේකේ තියෙන එක වාසියක් තමයි මේ සිලිකන් කවර් එක දාලා ඉවලා තියෙන එක. ඉතින් ඒ වගේම තමයි ඔයගොල්ලන්ට මෙන්න මේ data 3.2 data cable එකක් තියෙනවා. ඉතින් මේ cable එක ඔයගොල්ලෝ හරි විදියට මේකේ තියලා තද කරන්නේ නැත්නම් වැරදි පැත්ත දාලා හයිය තද කරලා සමහරවිට මෙතනින් ගැලවිලා යන්න පුළුවන්. එතකොට ඔයගොල්ලෝගේ මේකේ hard එකට ලොකු ගැටලුවක් වෙයි. ඉතින් ඒක නිසා අනිත් එක තමයි මේ hard disk එක ඔයගොල්ලෝ data transfer කරද්දි data transfer කරලා ඉවර වෙනකන් ඉඳලා එතකොට desktop එකට ගිහිල්ලා ඔයගොල්ලෝ මේක hard disk එක එතනින් remove කරන්න ඕන. එතකොට data යද්දි එක සැරේට හදිස්සිය කලබලෙ ඇදලා යන්න එපා. එතකොට එහෙම වුණොත් hard disk එකට damage වෙන්න පුළුවන්. තවත් දෙයක් තමයි මේ hard disk එකට ඕන නම් hard disk එකේ partition එකට ඔයගොල්ලන්ට security guard එකක් දාන්න පුළුවන්. ඒ වගේම තමයි මේකේ තව දෙයක් තමයි cable management එක. ඉතින් ඕගොල්ලන්ට මේ cable එක වෙනම දාගෙන යන්න අවශ්‍යතාවයක් නැහැ. මේක ඕගොල්ලන්ට මෙන්න මේ දෙපැත්තේ විදිහට හරියට රඳවලා ඕගොල්ලන්ට පොඩි hand bag එකක් විදිහට එල්ලගෙන යන්න පුළුවන් පහසුකමක් තියෙනවා. තව දෙයක් තමයි මේකේ
සෙන්සර් ෂොක් සෙන්සර් එකක් තියෙනවා. ඒ කියන්නේ මේ හાર્ඩ් ඩිස්ක් එක හරිසින් හරි වැදුනහම ඇතුලේ තියෙන හાર્ඩ් ඩිස්ක් එකේ තියෙන හાર્ඩ් ඩිස්ක් එකට වෙන ඩැමේජ් එක අවම වෙන විදියට මේක නිර්මාණය කරලා තියෙනවා. ඉතින් මෙන්න මේ විදියට ඔයගොල්ලන්ට එල්ලගෙන යන්න පුළුවන්. පොඩි එතකොට ගිනියන්න වෙන මහන්සියක් දරන්න ඕනේ නැහැ. ඉතින් ඒක නිසා ඒ වගේම අපි අතින් නිතරම වෙන දෙයක් තමයි බිම වැටෙන එක. ඒකටත් හොඳ විදියට සේෆ්ට් විදියට ඒගොල්ලෝ නිර්මාණය කරලා තියෙනවා. ඉතින් මම හිතනවා ඔයගොල්ලන්ට මේ වීඩියෝ එකේ යම් අදහසක් එන්නේ නැති කියලා. ඉතින් මේ වීඩියෝ එක හොඳයි නම් channel එක හොඳයි නම් subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරන්න, like කරන්න, comment කරන්න. එතකොට subscribe කරලා all button එක click කරන්න. ඉතින් channel එක හොඳයි නම් තවත් යාළුවෙකුට recommend කරන්න. ඉතින් ඔයගොල්ලෝ හැමෝටම ජයෙන් ජය වේවා. මම අදට මේ වීඩියෝ එකෙන් නවතිනවා. ආයෙත් තව හොඳ වීඩියෝ එකකින් අපි හමු වෙමු.